මේක තුළින් අපි 21 වෙනි ක්වෙස්චන් එකත් එක්ක මේ වීඩියෝ එකේදී ඉතින් මේ ප්‍රශ්න ටික තාම එන්නේ අපි කලින් කතා කරපු ඩේටාබේස් එකට අදාළවමයි. ඉතින් මෙතන ප්‍රශ්න 6ක් තියෙනවා අපිට කලින් ප්‍රශ්න වලට කලින් වීඩියෝස් වලට අදාළවම. ඉතින් මෙතන පළවෙනි ප්‍රශ්නේ නම් අපි බලාගෙන යමු. එතන පළවෙනි ප්‍රශ්නේ කියනවා what is the highest marks obtained the first term in mathematics subject. ඉතින් ෆස්ට් ටර්ම් එකේ mathematics subject එකට ගත්ත වැඩිම ලකුණ මොකක්ද කියලා තමයි මෙතනදී අහන්නේ. ඉතින් මෙතනදී අපි කෝඩ් එකක් ටයිප් කරගන්න බලමු කොහොමද අපි මේකට අදාළ කරන රෙකෝඩ් එක ගන්න කියලා. මේකට මුලින්ම මම කරන්නේ select කියන keyword එක ඉක්ුත් පරිදි දා ගන්නවා. ඉතින් ඊළඟ highest මහා නිසා අපිට තියෙනවා max කියලා keyword එක. ඉතින් මේ max කියන keyword එක දාලා තමයි අපිට අපේ රෙකෝඩ් එක මේ highest එක ගන්න තියෙන්නේ. ඉතින් ඊළඟට මම මේ max එකේ වරහන් ඇතුලේ column එක සඳහන් කරන්න මොකද්ද කියලා. ඉතින් ඒකට column එක විදිහට දෙන්න තියෙන්නේ අපි කලින් දුන්නා වගේම student exam mark record. මෙන්න මේ කියන database එකකින් අපි ගන්න ඕන මෙන්න මේ කියන marks කියන table එක. ඉතින් ඊළඟට අපි මේක ගන්න කොහෙන්ද කියලා කියන නිසා මම දාගන්නවා form එක. ඉතින් form එක දාලා ගන්න table එක තමයි මෙන්න මේ student exam mark record කියන table එක. ඉතින් ඊළඟට දෙන්න තියෙන්නේ මොකක්ද condition එක කියන එක. ඉතින් condition එක තමයි ඒකට දානවා student exam mark record table එකෙන් ගන්න කියලා exam term id කියන column එක. ඉතින් මෙතනදී මේක අරගෙන ඉන්න එකක් දාලා ඒක ඇතුලේ select එක බලන්න ඕන. select අපි බලන්න ඕන මේ ඉන්න එකක් දාලා අපි කරන්නේ exam term කියන table එක ගන්න එක. ඉතින් එතනදී select එකක් දාලා බලනවා exam term කියන table එක dot බලනවා term id එක. ඉතින් මේ term id එක අරගත්තට පස්සේ අපි ඊළඟට කරන්නේ අපි ඒකේ form එක ගන්න exam underscore term කියන එකෙන්මයි. මොකද අපි ඒක ගන්නෙ මෙන්න මේ exam term කියන table එකේ. ඊළඟට condition එක දෙනවා where exam term dot අපි දෙන්න ඕන term name එක මොකක්ද කියලා. ඉතින් අපිට දීලා තියෙන්නේ first term එක. ඉතින් ඒකට first term කියලා මෙතනදී දෙනවා. ඊළඟට හරි ඊළඟට තියෙනවා අපිට තවත් condition එකක්. ඒ තමයි subject එක. ඒකට කරන්න මම තවතත් and එකක් දාගෙන මම බලනවා student mark record එකෙන් බලනවා subject id එක. ඉතින් මේකට මම ගන්න ඕන මේ subject කියන table එක. ඒ නිසා මම දාගන්නවා in කියන එක. ඊට පස්සේ brackets ඇතුලේ දාගන්නවා select ගන්නවා subject table එක subject dot ගන්න ඕන subject id එක from කොහෙන්ද ගන්නේ subject කියන අපේ table එකේ. ඉතින් subject කියන table එකෙන් අරගෙන මම ඊළඟට දානවා condition එක where subject dot මම බලනවා subject එක මොකක්ද. ඒකට තමයි කියන්නේ අපි subject underscore name එක equal වෙන්න ඕනේ අපිට කියනවා mathematics කියලා. ඒ නම mathematics කියලා මෙතනින් මෙන්න මේ විදිහට spellings හරි mathematics කියලා type කරලා මම මෙතන semicolon එකක් දාලා මේ විදිහට query එක හදාගන්නවා. ඉතින් අපි මේක run කරලා බලමු අපිට අවශ්‍ය කරන record එක මෙතනදී අපිට ලැබෙනවද කියලා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් student exam mark record කියන මේ table එකෙන් අපිට එනවා අපේ මේ subject වලින් අපි maths කියන subject එකෙන් පළවෙනි වාරේ ගත්ත වැඩිම ලකුණු. ඉතින් මේක අපිට ඕන පුළුවන් rename කරගන්න as අපි ආකේ තියෙන එකම ගමු
right අපි මෙතනින් දාමු highest marks කියලා දාලා නැවත මේක run කරොත් අපිට බලා ගන්න පුළුවන් highest marks එක 90යි කියලා අපිට මෙතනදී දිස් වෙනවා. ඉතින් අපේ පළවෙනි ප්‍රශ්නේ තියෙන විදිහට තමයි අපි ඊළඟට බලමු අපේ දෙවෙනි ප්‍රශ්නය. දෙවෙනි ප්‍රශ්නේ කියනවා what is the highest marks obtained in the second term science subject. ඉතින් එතකොට අපිට මෙතන කරන්න තියෙන්නේ අපි මේක රීනේම් කරමු second ඊළඟට අපේ subject එක මොකක්ද මෙතන කියන්නේ science. මම science කියලා ඉතින් type කරගෙන මම මේක run කරනවා බලන්න පුළුවන් 95 කියලා එනවා highest marks එක. අපි දෙවෙනි ප්‍රශ්නේත් හරි අපි තුන්වෙනි ප්‍රශ්න බලුවා what is the highest mark obtained by students for all subjects in the second term කියලා කියනවා. ඒ කියන්නේ second term එකේ students ලා වැඩිම ලකුණු ගත්තු subject එක මොකක්ද කියලා තමයි මෙතනදී අහන්නේ. ඉතින් අපි ඒකත් මෙතනදී type කරලා බලමු කොහොමද අපේ අපිට අවශ්‍ය කරන record එක අපි ගන්න කියලා. හරි අපි මේ ප්‍රශ්නෙට කෝඩ් එක type කරගන්න බලුවොත් අපි මුලින්ම මේ කෝඩ් එක අයින් කරගෙන ඉමු. දැන් අපේ අහන්නේ second term එකේදී අපෙන් අහන්නේ second term එකේදී වැඩිම ලකුණු ගත්ත subject එක මොකක්ද කියලා. ඉතින් ඒකට අපි අවශ්‍ය කරන කෝඩ් එක type කරගෙන ඉන්නේ ඉස්සෙල්ලාම සුපුරුදු විදිහට select කියන එක දාලා ඊළඟට දාන්න ඕන ගන්නවා subject table එක. subject table එකෙන් ගන්න ඕන subject name එක. ඊළඟට දානවා from ගන්නේ කොහෙන්ද subject කියන table එකේ. හරි. ඊළඟට තියෙන condition එක දානවා where ගන්නවා subject table එකෙන් subject id එක check කරලා බලනවා ඉන් කියලා ඊළඟට ගන්න ඕනේ අපේ record තියෙන table එක. ඉතින් ඒක මම කරන්නේ මේ විදිහට දානවා select student underscore exam underscore mark underscore record record මෙන්න මේ table එක. ඉතින් මේ table එකෙන් අපිට ගන්න තියෙන්නේ අපි ගන්න ඕන subject එකෙන් subject id එක. ඉතින් ඊට පස්සේ from කියන keyword එක දාගෙන from කියන ඊළඟට ගන්න කොහෙන්ද කියන එක. ඉතින් from මේක අපි ගන්න මෙන්න මේ student exam mark record කියන table එකෙන්මයි. ඊළඟට අපිට තියෙන condition එක කියන්නේ where student exam mark record dot අපිට ගන්න ඕන mark කියන අපේ column එක mark. ඉතින් ඊළඟට දැන් ගන්න ඕනේ අපේ මේකේ max value එක. ඉතින් ඒකට කරන්න තමයි දාගන්න ඊළඟට ඊළඟට ආයෙ දාගන්න bracket දෙකක් select ඊළඟට දෙනවා max select max ආයෙත් bracket එකක් දාලා දෙනවා student exam mark record එකෙන් ගන්න කියන මෙන්න මේ mark කියන column එක. ඉතින් ඊට පස්සේ අපි ඒක ගන්න කොහෙන්ද from student exam mark record කියන table එකෙන්මයි. නැවතත් දානවා condition එක where student exam mark record dot අපි ගන්න ඕනේ exam underscore term underscore මෙන්න මේ id කියන column එකෙන් ඊළඟට දෙනවා in එකක් ආයෙත් in ආයෙ දානවා අපි select එක select ඊට පස්සේ දෙන්න ඕන අපේ exam term table එක. මොකද අපි term එක filter කරගන්න ඕන නිසා ඉතින් exam term dot term id from කොහෙන්ද exam මෙන්න මේ කියන term කියන table එකෙන් ඊට පස්සේ වෙන condition එක where exam
exam underscore term table එක dot term name එක වෙන්න ඕනේ second term. ඉතින් semicolon එක දාමු අන්තිමට අපි ඒක line break කරගමු. run කරලා බලමු අපිට අවශ්‍ය කරන result එක හම්බ වෙනවද කියලා. හරි. සිංහල language literature කියන subject එක තමයි second term එකේදී වැඩිම mark එකක් ගන්න subject එක විදිහට නම් වෙලා තියෙන්නේ. ඉතින් අපිට ඒකට අවශ්‍ය කරන result එක මෙන්න මේ විදිහට මෙතනින් අපිට හම්බ වෙනවා.